අයුබෝවන් මගේ ආදරණීය දුවල පුතාල හැම දිනෙකුටම. අද මම ලෑස්ති වෙන්නේ දුවල පුතාලත් එක්ක ලස්සනම ලස්සන වැඩක් කරන්න. අපි මේ ලෑස්ති වෙන්නේ රූප බලාගෙන වැකි ලියන්න. ඉතින් මං හිතනවා දුවල පුතාලා මේ වැඩේ කරන්න මාත් එක්ක එකතු වෙයි කියලා. හරි. දැන් මම දුවල පුතාලට රූපයක් පෙන්නනවා. දුවල පුතාලා මේ රූපෙ දිහා හොඳට බලාගෙන ඉන්න. ඒ බලාගෙන ඉන්න අතරේ දුවල පුතාලට පුළුවන් ඔයාලා දන්න විදිහට කැමති වාක්‍ය පහක් හදාගන්න. හොඳයි. දැන් බලන්නකො මේ රූපෙ දිහා. දුවල පුතාලට මේ රූපෙ පේනවද? කුරුල්ලෝ ඉන්නවා, ළමයි සෙල්ලම් කරනවා, බල්ලෝ ඉන්නවා නේද? මල් තියෙනවා. දුවල පුතාලට මේ තියෙන දේවල් එකතු කරගෙන සරල, ඒ වගේම ලස්සන වැකි පහක් හදන්න පුළුවන්. දුවල පුතාලා හොඳට බලන්න, මම මේකෙන් ලස්සන ලස්සන වැකි පහක් හදලා තියෙනවා. බලන්න පළවෙනි එක, ගහ උඩ කුරුල්ලෝ 6 දෙනෙක් ඉන්නවා. දුවල පුතාලට පේනවද ගහ උඩ කුරුල්ලෝ 6 දෙනෙක් ඉන්නවා? ඊළඟ එක, ළමයි 3 දෙනෙක් සෙල්ලම් කරනවා. ළමයි 3 දෙනෙක් සෙල්ලම් කරනවා. තුන්වෙනි එක, බල්ලෝ 3 දෙනෙක් ඉන්නවා. දුවල පුතාලට පේනව නේද බල්ලෝ 3 දෙනෙක් ඉන්නවා? ඊළඟ එක, ළමයේ ගහක අත්තක එල්ලිලා ඉන්නවා. අවසාන එක, ගහ යට බල්ලෙක් බුරනවා. හරි. දුවල පුතාලට පේනවද මම මේ වාක්‍ය ලියලා තියෙන්නේ රූපේ දිහා බලාගෙන ඉන්න ළමයි ගාන ගණන් කරලා වාක්‍යයක් ලිව්වා. ඉන්න බල්ලෝ ගාන ගණන් කරලා වාක්‍යයක් ලිව්වා. මෙන්න මේ වගේ තමයි අපි වාක්‍ය හදන්න ඕනේ. හොඳයි. අපි තවත් ලස්සනම ලස්සන රූපයක් බලාගෙන ලස්සනම ලස්සන වාක්‍ය ටිකක් හදන්න තවත් දවසක එකතු වෙමු. දුවල පුතාලා එතකන් පත්‍රවල තියෙන පොඩි පොඩි රූප කපලා ඒවා එකතු කරගෙන තියාගෙන ඉන්න. ඒ වගේම ඔයාලට පුළුවන් ඒ රූප වලින් ලස්සනම ලස්සන වාක්‍ය හදලා පුරුදු වෙන්නත්. ආයුබෝවන් දුවේ පුතේ.